හැම වෙලාවෙම කියන දේ ලොකුවට හිතන්න පොඩිවට පටන් ගන්න. ගොඩක් දෙනෙක් ජීවිතේ ගමන පටන් ගන්න නැත්තේ බැරි නිසා නෙමෙයි, බය නිසා. ටයිට් රෝප් එක දන්නව නේ. ටයිට් රෝප් කියලා කියන්නේ ලණුවක් වගේ එකක් දාලා කම්බියක් දාලා ඒක උඩ ඇවිදින්න පුළුවන් නේද? අඩියක් උස්සලා ඔය ගහන්න පහ පාරක් try කරා. සමහර වෙලාවට ෆස්ට් ටයිම් යන්නත් පුළුවන්. බොහෝ දුරට පුළුවන් ඒක ලොකු අමාරුවක් නෑ. බැරි වුණත් ඔයා try කරනවා. ඕකම මීටර් 100ක් උස්සලා ගහන්න. නිකමටවත් try කරනවා. යන්න බැරි පුළුවන් පැත්තකට යන්න. try කරන්නේ ඇයි? මොකද්ද වෙන්නේ? බය, වැටුණොත් කියන බය. අපේ ටාගට්ස් උස්සන්න උස්සන්න ලොකු වෙන්න ලොකු වෙන්න. උස වෙන්න උස වෙන්න. බය වැඩි. වැටෙන්න තියෙන තැන වැඩි. ඒ බයට තමයි බොහෝ දෙනෙක් පඩිය තියන්නේ. ජීවිතේ හොඳම දේ පොඩි ටාගට්ස් වලින් පටන් ගන්න. තමන්ට පොඩ්ඩක් පොරොත්තු වෙන වැටුණත් මේ අඩිය වැටුණත් පොඩි දෙයක් නෙවෙයි. එහෙම තැන් වලින් පටන් ගත්තොත් ඒ බය කියන එක නැති වෙනවා. ඊට පස්සේ අඩි 3ක් උස්සනවා, අඩි 6ක් උස්සනවා, අඩි 10ක් උස්සනවා. මොකද අපි යන ගමනත් එක්ක අපි යන උසත් එක්ක අපේ බයත් ඒ හා සමාන අඩු කරගෙන අපි ගියේ නැත්තම් ඒක යන්න වෙන්නේ නෑ අපි.